හෙලෝ යාළුවනේ අදත් අලුතෙන් වීඩියෝ එකකින් ආවේ අදත් පොඩ්ඩක් රෑ අද මේ ටිකේම වැඩ කරන්නේ රෑ අද අපිට තියෙනවා මොනිට එකක් ඩෙල් LG මොනිට එකක් 17 inch ඩෙල් HP LG මොනිට එකක් 19 inch මොඩල් එක වෙන්න flatron xc91p කියන මොඩල් එක මේක no power කියලා කස්ටමර් කිව්වා මම චෙක් කරෙත් නෑ අපි බලමු මොකද්ද මේක වෙන්නේ කියලා කස්ටමර් කිව්වා එන්නේ නෑ power කියලා මම power දුන්නා power දුන්නට මොනිටර් එක ඔන් වෙන්නේ නෑ දැන් මේක ලී මඩුවක තිබ්බ මොනිටර් එකක් කියලා කිව්වා කස්ටමර් පව එන්නේ නෑ ඔගලට මම පෙන්නන්නම් අපේ පවල් එක පෝට් එකේ වෝල්ට් 230 volts 30 තියෙනවා අපි බලමු මේක ටක් ගාලා අපි ගලව ගමු යන්නත් ඕනේ ගෙදර ටක් ගාලා මම ගලව ගන්නම් ගොඩක් වෙලාට පවර් සප්ලයි තමයි ගොඩක් වෙලාවට වෙන මොනවා වෙන්නත් පුළුවන් ඉතින් ප්ලාස්ටික් ක්ලිප්ස් ගොඩක් කට්ටිය මොනිටර් රිපෙයාරින් වලටත් කැමති දෙන්නෙක් එළියට ආවත් දැක්කා අද හරිම දාඩියයි ෂොප් එක ඇතුලේ මම වහලා දෙන හින්දා ගන්න ගලවුණා හරි ඇරෙව්වහම මොනිටර් එක වැටෙන්න ඕනේ වැටුණා අපි මේක ගලව ගමු ඕනේ දැනට තිබ්බත් කමක් නෑ අපි ඒක ගලවලා ගමු අතර ගලවලා ගන්න ලේසි වගේ මේ තිබ්බත් මොනක් නැත්නම් නැති වෙන එහෙනම් අපි ඉස්සරහ කැලල ටයිම් කළා දාමු මේක LED මොනිටර් එකක් ඔව් මේක LED මොනිටර් එකක් හරි ලී කුඩු තියෙනවා හොඳට මාක් නෑ අපි බලමු ගලව ගන්නේ පොඩි ඉස්සෙල්ලා කේබල් එක ගලව ගමු කේබල් එක ගලවලා ගලව ගන්න පුළුවන් හරි එකත් ගලවගත්තා ඔය කෑල්ල සමහරට අමතක වෙයි ගැටලුවක් නෑ හරි අපි බලමු ෆියුස් එකක් තියෙනවා එක පිච්චිලාද කියලා එක පිච්චිලා පොට් එකක් මේ ගලව ගමු මට විනාඩියක් දෙන්න මේ මගේ ප්‍රොප්නේන කොහෙද දන්නේ එකක් ලොකු වෙන්න තියෙනවා
ඒ ගොඩක් වැඩ හේතු අර පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා ඒ ටැගරින් කකුල් දෙක චුට්ටක් රිතනවා යටිපතුල හරිම අමාරුයි අපිට පුළුවන් වේද කියලා මේක හදාගන්න. පෙලක් ගලවගමු. මේක පැත්තකින් දාගමු. මම කෙලින්ම ගත්ත ගමන් කැපැසිටි එක ෂෝට්ද කියලා බලන්න කැපැසිටි එක ෂෝට් නෑ හරි මෙතන මං කිව් ෆියුස් එක බලන්න ෆියුස් එක පිච්චිලා ෆියුස් එක පිච්චිලා නෑ මට කියන්න මේක මේ මොකක්ද මේ හරි හරි මෙන්න මේක හේතුව මේ කොලේ කරන්ට් එක පාස් වෙනවා ෆියුස් එක පිච්චිලා තියෙන්නේ ඉතින් මේකත් අයින් කළා දාන්න දැන් අපේ රීඩින්ග්ස් වරදිනවා දැන් අම බෝඩ් එක ෆියුස් එක ගිහිල්ලා හරිද ෆියුස් එක ගිහිල්ලා කියන්නේ මොකද්ද ෆියුස් එක ගිහිල්ලා කියන්නේ ෆියුස් එක ගිහිල්ලා කියන්නේ අනිවාර්යෙන් ප්‍රයිමරි ෂෝට් ඔගොල්ලෝ මේක දන්නවා ඔගොල්ලෝ මම්මගේ සීරීස් එක බැලුවා නම් ඔගොල්ලෝ අර මේක නේ දන්නවා හරි මම විෂුවලි ඉන්ස්පෙක්ට් කරනකොට චුට්ටක් එහෙම බලලා දැක්කා රෙක්ටිෆයර් බ්‍රිජ් එකේ මෙන්න මෙයා පුපුරලා හරිද රෙක්ටිෆයර් බ්‍රිජ් එකේ යා පුපුරලා එතකොට ඩයෝඩ් එක ෂෝට් දෙපැත්තරම ඩයෝඩ් එක ෂෝට් අනිත් එක හොඳයි තව එකක් තියෙනවා ඒකත් ෂෝට් කියලා පෙන්නනවා බලලා දාමු හැබැයි බලන්න බිග් කැපැසිටි ලොකු කැපැසිටි එක ෂෝට් කියලා පෙන්නන්නේ ඒක ෂෝට් කියලා පෙන්නන අතන මේ මොකද්ද ඩයෝඩ් එක විතරයි ෂෝට් අපි කුඩු වෙච්ච ඩයෝඩ් එක ගලවලා දාමු ඊපස්සේ බලමු අනිත් ඩයෝඩ් එක වැඩද කියලා මේක ලේසි ෆික්ස් එකක් වෙයි මට ඉක්මනට කියන් එක හම්බුනොත් හරි හම්බුනා ඩයෝඩ් මේ ඩයෝඩ් එක තමයි අපි කලවගන්න ෆියුස් එක යන්නේ ඩයෝඩ් එක ඕපන් හින්දා දෙක බලවන්න හදන්න අනේ හරි මං ගත්තා ගලගලෝගමු ඩයෝඩ් එක හරි ඩයෝඩ් එකේ එක කණුවක් ගැලෙව්වා අනිත් එකත් ගලවගමු මේක ක්වික් ෆික්ස් එකක් මේක හරි ලේසි හරිම ලේසි බලන්න ඩයෝඩ් එක ෂෝට් ඉන්නේ ඩයෝඩ් එක උඩු වෙලා තියෙනවා මට කැප්චර් කාඩ් එකක් හම්බුණා
හම්බුණා කියන්නේ මන්න එක තිබිලා මං එක ගන්නවා මෙවන ඩඩ්ඩක ෂෝට් අපි දැම් බලම ඊළඟ ඩඩ්ඩක ෂෝට්ද කියලා මේක එයත් ෂෝට් අනිත් දෙක හොඳයි අනිත් එක්කෙනවත් ගලවන්න යන් තියෙනමු නෝ පව හරිම ලේ පව හරිම ලේ කියන්නේ හැමදේ ලෙසි නෑ මම වීඩියෝ එකක් නොදැම්ම එකක් ගොඩක් අමාරු ඒක මම එකත් අත්හැරලා දැම්මා ඒකේ ලෙඩ ගොඩක් මට ඒ යන වෙලාව මට යන වෙලාවට මට මුදලක් අය කරන්න බෑ මොකද ගොඩක් ඒක හදන්න දඟලන්න ඕන ඒක හදන්න බෑ කියලා නෑ එහෙම හදලා කොහොම හරි ගලනේ මේ ගැලවෙන්නේ ගැලවුණා ඇත්ත ගැලවුණා හරි බලමු ඒක ෂෝට්ද කියලා ෂෝට් ඉවතරම ෂෝට් මේ දෙකම අයින් කරලා මං අලුත් එකක් හොයාගෙන එන්නම් අලුත් කියන්නේ පරණ බෝඩ්ස් වල බලමු මං ටක් ගාලා වීඩියෝ එකකින් එන්නම් ඉවරන ගමන් මට ඒ වැලියු එකෙන්ම හොයාගන්න බැරි වුණා හැබැයි අපි මෙහෙම දෙයක් කරමු මේ තියෙන රෙක්ටිෆයර් බ්‍රිජ් එක මේ හතරම අපි ගලවලා දාගමු මොකද ඉස්සෙල්ලා බලමු මේ හතරෙන් එකක් හරි ෂෝට්ද කියලා ෂෝට් නෑ මේක තියෙන හතරම ගලවගෙන ඒ හතර දාගමු මේ අතට ඔගොලට පේනවා නේද කරන දේවල් ඉවසන්න තව සතියක් විතර ඉවසන්න තීරසෙල්ලන්නේ කැමර එක මම ඔයාලට කිව්වා GoPro එක මම දුන්නා මගේ යාළුවට කියලා යාළුවට මම අද කෝල් එකක් දෙලුවා මම කැප්චර් කාඩ් එකක් ගන්නවා මම කියලා එයා කොහොම හරි ඒක තව යාළුවෙට දීලා මට කිව්වා 100% කරන්ට් කරනවා ඔයා අරන් එන්න ඔයා කැප්චර් කාඩ් එක ගන්න අය බය වෙන්නේ නැහැ කියලා මම දැක්ක ඉක්මන් එකේ කැප්චර් කාඩ් එකක් තියෙනවා ඔතන දැන් දාපු එක ඉක්මන් එකේ තිබ්බ කැප්චර් කාඩ් එකක් සර් කෙනෙක් කැප්චර් කාඩ් එක අරන් තියෙන්නේ 14කට මට මම ඔෆර් එකක් දුන්නා 10000ක් දෙන්න කියලා යා ඕකේ කරා දැන් දැනට සල්ලි නෑ පොඩි ගාණක් එකතු වෙලා තියෙනවා හරි අපි දැන් මේකට ෆියුස් එකක් අපිට ඕන වෙලා තියෙනවා ෆියුස් එකක් මං ගාව තියෙනවද දන්නේ නෑ බලමු ෆියුස් එකක් නෑ ෂෝක්
ෆියුස් එකක් මේක අයින් කරගෙනමු. ෆියුස් එක අනිවාර්යෙන් රිප්ලේස් කරන්න ඕනේ. ඩස්ට්බින් දාන්න කලින් බලමු ඇම්ස් ගාන 3.15 නැති අනිවාර්යෙන් 3.15 විනාඩියක් දෙන්න මටක් ගාලා ෆියුස් එක කරගෙන ෆියුස් නෑ අපි මෙහෙම වැඩක් කරමු. මේ බෝඩ් එකේ ෆියුස් එකක් තියෙනවා. ඒක ගමු. චෙක් කරමු ෆියුස් එක හොඳද කියලා. ෆියුස් එක හොඳ නම් මල්ටිමීටර් එක බීප් ගන්න ඕනේ. ෆියුස් එක හොඳයි. මල්ටිමීටර් එක ඕනේ නැහැ. අපි මේක ඕෆ් කරලා පැත්තක තියාගමු. හරිද? මේක කොහොමද මෙතෙන්ට හයි කරන්නේ? මෙතෙන්ට එන්න ඕනේ. ඒකට අපි මේ වැඩක් කරමු. ෆියුස් එකේ බේස් එක තියෙනවා මේකේ බේස් එකක්. ඒ බේස් එක ගලවමු. හරි ෆියුස් එක පාස ගත්තා. මල්ටිමීටර් එක ආයි පොඩ්ඩක් ගමු අපි චෙක් කරගන්න. ඩයෝඩ් මෝඩ් එකට දාලා බලමු ෆියුස් එක කනෙක්ට් කියලා. ෆියුස් එක කනෙක්ට්. අපේ රෙක්ටිෆයර් එක ඩබල් චෙක් ප්‍රශ්නයක්. කැපැසිටි එක ෂෝට් නෑ. අවුට්පුට් එක බලමු. ෂෝට් නෑ. කිසිම දෙයක් ෂෝට් නෑ. දැන් අපි බෝඩ් එක හයි කරගෙන අවොන් කරලා තමයි බලන්න තියෙන්නේ. වටේම ලොක් ටික දාගමු. හරි දැන් පවර් දීලා බලමු. මේ වැඩේ හරි. හරිනේ. එහෙනම් අද මොනවා හරි වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති. වීඩියෝ එක හොඳනම් ලයික් එකක් දාන්න. මොනවා හරි ඉගෙන ගත්තා නම් thank you කියන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. මන්ට මම කැප්චර් කාඩ් එක අරන් කැමරා එක ගන්නම්. අස්සෙනතර වීඩියෝ ටික කරන්න පුළුවන්. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකේදී හම්බෙන්නම්. මතකතුව ෂෙයා කරන්න පුළුවන් නම් යාළුවන්ට. ඊළඟ වීඩියෝ එකේදී බලමු.